ඔව්, රෑන්ක් සීසන් එක පටන් ගත්තා. පටන් ගත්තා නැගිට්ටා, මැච් එක මං ගැහුවා. ඔයාලත් මෙන්න සෙල්ලම් කරන්න ඔය ගත්ත නෑ නෑ දැම්මා. අපි ලයිව් දාමු. ඉතින් එන්න දැන් ළඟමු අපි පළමුව මැච් එක දැන් නැගිට්ට ගමන් මං පතන්නේ හැමදාමත් වෙන ඔයාට සුබ කිරි උතුරන්න යෝනේ මට ගාලා ගියත් හෙන මේ අතර කතාව වසර දෙකකින් කියා දෙන්න මොන පෙතක් බිව්වොත් නිවෙන්නේ දුක. බලාකුළේ මිදුණු හඳක් මෙන් ඔයා බැබළුණා දැක ඒ මුල් දවසේ ඔය නෙත් මාව ඇඹරුවා. සමනලයෙක් වෙන්න කලින් ඌ ගැලඹුවා. හඳහන් ගැලපුණත් අපේ ආදරේ නැවතුණා. ගිලිහුණු මලක් අලක් වෙන්න තිබ්බත් නඩුවකින් සුල්තාන් නිදන්නේ කාන්තාරයකදී අගේ ඔට්ටු වගේ. අද ඊයේ නම් අමතකයි බං වරුවකින් හබලක් නැති තොටියේ ගොඩ එන්නේ ඔරුවකින්. හෙල්ලේ ඔයා දුන්නු.